Hello everyone, short and sweet spoken English. From this video you are going to learn how to use the word something in simple sentences and how to use it in your day-to-day conversations. Something කියන වචනය සරල වාක්‍ය තුල යොදාගෙන එදිනෙදා කතාබහේදී කොහොමද පාවිච්චි කරන්න කියලා අපි අද මේ වීඩියෝවෙන් ඉගෙන ගමු. Let's eat something. Let's eat something. අපි මොනවා හරි කමු. Let's eat something. අපි මොනවා හරි කමු. කෑම මේසෙට ගියාට පස්සේ මේ දෝණි කල්පනා කරනවා කන්නේ මොනවද කියලා. එතකොට අම්මා කියනවා eat something. මොනවා හරි කන්න. eat something. මොනවා හරි කන්න. නිදහස් දැනකට ගියපු යාළුවෝ දෙන්නෙකුගෙන් එක්කෙනෙකුට හිතෙනවා මොනවා හරි බොන්න. අපි මොනවා හරි බොමු. Let's drink something. Let's drink something. මොනවා හරි බොන්න. Drink something. Drink something. මොනවා හරි කියන්න. Say something. Say something. මොනවා හරි කියන්න. ඉතින් මේකට කිසිම ප්‍රතිචාරයක් දක්වන්නේ නැති වෙනකොට මෙන්න මෙහෙමත් කියනවා. කරුණා කරලා මොනවා හරි කියන්න. Please say something. තවත් කෙනෙක් යම් අසරණ තත්වයකටපත් වෙනවා. එහෙම නැත්නම් යම් ප්‍රශ්නයකට බැඳ වෙනකොට කියනවා Please do something. කරුණා කරලා මොනවා හරි කරන්න. Please do something. කරුණා කරලා මොනවා හරි කරන්න. ලියන්නේ මොනවද කියලා කල්පනා කරනකොට අපි උපදෙස් දෙනවා Write something. මොනවා හරි ලියන්න. Write something. මොනවා හරි ලියන්න. උයන්නේ මොනවද කියලා කල්පනා කර කර ඉන්නකොට යාළුවා කියනවා cook something. මොනවා හරි උයන්න. cook something. හදිසියේ යාළුවාගේ බර්ත්ඩේ එක හරියයි අමතක වෙච්ච කෙනෙක් ඒ ගැන කතා කර කර ඉන්නකොට තවත් යාළුවෙක් උපදෙස් දෙනවා buy something for him. ඔහු වෙනුවෙන් මොනවා හරි මිලට ගන්න. buy something for him. ඔහු වෙනුවෙන් මොනවා හරි මිලට ගන්න. තව කෙනෙකුට උපදෙස් දෙන්න පුළුවන් අපිට මෙහෙම. think something. මොනවා හරි හිතන්න. නිකන් ඉන්න එපා. මොනවා හරි හිතන්න. think something. සමන් යාපා සර්ගේ වීඩියෝ බලන නෝනට මහත්තයා මෙහෙම කියනවා. learn something from this video too. learn something from this video too. මේ වීඩියෝ වෙනුත් මොනවා හරි ඉගෙන ගන්න. අන්න එහෙමයි ඔයත් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕනේ. අපිට පොඩි වචනයක් වුණාට කමක් නැහැ. අපි හිතන පතන ආකාරය වෙනස් කරගන්න නිර්මාණශීලී වෙන්න. මෙන්න මේ විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයත් කැමති නම් ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඉතාම කෙටි කාලයක් තුළ වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුළ ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවලා පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.